සාදරයෙන් පිළිගන්න අපේ මේ වීඩියෝ සීරීස් එකේ ඊළඟ එකට. හරි. අදත් මොකද කතා කරන්නේ? අද අපි කතා කරන්නේ කොහොමද මේ රොබොට් කන්ෆිගරේෂන් පාර්ට් එක කරන්න කියලා. හරි. මම මාතෘකාවට යන්න කලින් පොඩි දේවල් කීපයක් ගැන කතා කරන්න. මොනවද අපි ගිය සතියවල කළේ? ඒ වගේම මොකද්ද මේ අපේ මේ software එකේ බලාපොරොත්තු සහ මේකේ අන්තිම goal එක මොකද්ද වෙන්නේ කියලා. හරි. අපි කතා කරමු. අපි පහුගිය සතියවල අපි කතා කළා කොහොමද VREP software එකක් install කරලා download කරගන්නේ. ඒ වගේම VREP software එකේ තියෙන වැදගත්කම. හරි. අපේ පළවෙනි task එක ඇවිල්ලා wall following robot කෙනෙක්. හරි. wall following robot කෙනෙක් ගත්තහම අපි ඒක සරල විදියට ගමු. සරල විදියට ගත්තම ඒ කියන්නේ අපිට අපි real environment එක, ඒ කියන්නේ real environment එක අපි මේක හදනවා නම් අපි පළවෙනිටම කරන්න අපි ටෙස්ටිං කරන්න පුළුවන් environment එකක් අපි හදා ගන්න ඕනේ. එතකොට තමයි අපේ sensors, අපේ actuators ඒවා හරියට වැඩ කරනවද කියලා බලන්න පුළුවන්. හරි. අන්න ඒ දෙයම තමයි අපි මේ simulation වලදීත් කරන්නේ. පළවෙනිටම environment එක හදාගෙන ඊට පස්සේ තමයි robot code කරන්න පටන් ගන්න. අපිට මේ code කරන එක කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා VREP software එකේම තියෙන Lua කියන language එක අපිට මේදී කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට පුළුවන් වෙනම remotely මේක control කරන්න. සරල විදියට ගත්තොත් මේක මම තව විදිහකින් පැහැදිලි කරන්න. ඒ කියන්නේ දැන් අපි real environment එකේ මේක ටෙස්ට් කරනවා නම් අපි robot හදලා sensors ටික fix කරලා ඊට පස්සේ අපි කරන වැඩේ Arduino වලින් code එක upload කරනවා. එතකොට Arduino වලින් තමයි මේක run වෙන්න ගන්න. ඒ වගේ දැන් මේ හදලා තියෙන environment එකට අපි කරන වැඩේ Matlab වලින් මේ code එක upload කරනවා. හරි. දැන් අපි දැනගත්තා කොහොමද මේ කියන්නේ මොකද්ද මේකේ අවසානය කියලා. ඒ වගේම ඉදිරි සතියවල අපි එකින් එක කතා කරමු. හරි. දැන් අපි පළවෙනිට මම environment එකක් හදලා තියෙනවා. සරල cuboid කීපයක් අරගෙන ඒවයේ measurement වෙනස් කරලා තමයි මේ හදලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මම කරන වැඩේ මගේ robot මේ Lua කියන language එක run නොවෙන්න මෙතන ගියා scripts වලට. ඒවට ගිහිල්ලා ඒකෙන් E3DX කියන එක disable කළා. හරි. ඒකට මෙයා move වෙන්නේ නැහැ. ඒ කියන්නේ Lua මේ VREP කියන software එකේ තියෙන එකෙන් run වෙන්නේ. මෙයා වෙන්නේ නැහැ. හරි. ඊළඟට අපි දැන් කරන්න යන්නේ Matlab software එකෙන් code එකක් ගහලා upload කරන්න. හරි. ඊට කලින් අපි කරන්න දේවල් කීපයක් තියෙනවා. ෆයිල් කීපයක් අපිට add කරන්න වෙනවා. අපි Matlab software එකෙන් හදන folder එකට. හරි. දැන් අපි මේක software files ටික ගන්නවා. files ටික ගන්නවා software install කරන්න යන්න ඕනේ. මම මගේ software install කරේ C එකේ. C එකේ program files වල. ඉතින් ඊට පස්සේ එතනින් program වලට ගියා. program වල remote API binding. එතනින් ඔයා use කරන language එක use කරනවා. ඒක Java, Matlab, Python ඒ කියන තුනෙන් අපිට communication එක හදා ගන්න පුළුවන්. මම use කරන්නේ Matlab පළවෙනි task එකට. එතනින් මම මේ files EPA copy කරගන්නවා. copy කරගෙන අලුත් folder එකක් හදාන ඒක paste කරන්න. හරි. ඊළඟට තව file එකක් ඕනේ. battery වලට ගියා. එතනින් use කරන OS එක අනුව I use කරන Windows නම් Windows වලට ගිහිල්ලා Windows remote API කියන මේ ෆයිල් එක මෙතන copy කරගන්න DLL. දැන් ඊළඟට අපි කරන්න ඕනේ අපි දැන් මේ ටෙස්ටින් එක කරන්න යනවා. Matlab. දැන් Matlab open කරගෙන මේ අලුත් script එකක් ගන්නවා. අලුත් script එකක් අරගෙන ඒ script එක save වෙන්න දෙන්න අපි ඔය the folder එකේ. මම මේ විදිහට හදාගත්ත එක තමයි මේ testing 1 කියන්නේ. හරි. අපි ඊළඟට remote API connect කරන්න මෙතනට ගිහිල්ලා add කරගන්න script එකක්. save try script non thread script
කරගන්නවා. ඊට පස්සේ කරන වැඩේ අපේ සින්ක්‍රොනයිසේෂන් එක පටන් ගන්න මෙතන ඉනිෂියලයිස් කරනවා. sim ext remote API start කරනවා. ඊට පස්සේ අපි දෙන නම්බර් එක 19යි 99. හරි. ඊට පස්සේ අපි කරන වැඩේ මේක රන් කරනවා. රන් කරලා ඊට යාර කොපි කරු ෆයිල්ස් වලින් අපි කරන වැඩේ simple test.m කියන ෆයිල් එක රන් කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපේ කර්සර් එක වෙනස් වෙන හැටි. හරි. ඒ කියන්නේ අපේ සින්ක්‍රොනයිසේෂන් එක හරියට වෙලා. අපි ඊළඟ පාර්ට් එකෙන් කතා කරමු කොහොමද මෝටර් එක කන්ට්‍රෝල් කරන්නේ, ඒ වගේම සෙන්සර් රීඩින් අරගෙන කොහොමද ඇල්ගොරිතම් එක ගහන්නේ කියලා.